ඉන්න අපි මොකද්ද මේ හදන්න යන්නේ? සෑන්ඩ්විච් එක. සෑන්ඩ්විච් එක හදන්න අපිට මොනවද ඕන කරන්නේ? පාන් පෙති 2යි, සලාද කොලයකුයි, ආලු උණු පෙති, තව තක්කාලි පෙති, බිත්තර බැදලානේ ගන්නෙ. තව මොනවද? පාන් පෙති දෙකට අපි මොනවද ගාගන්නේ? බටර් නේද? මොනවද ගාගන්නේ දිරු? බටර්. හරි. දැන් අපි දැන් ඔන්න ලෑස්තියම හදන්න. ඔයාලා සූදානම්ද? ඉස්සෙල්ලම ගන්න පාන් පෙති දෙක අතට. හරි. දැන් බටර් එක බලන්න, බටර් තියෙන කප් එක පොඩ්ඩක් අරගන්න. එක ඕපන් කරා නේද? ඒකින් දැන් බටර් චුට්ටක් ගන්න පිහියට. බටර් ටිකක් අරගෙන පාන් පෙත් එක ගාගන්න. පාන් පෙත් එක ගාගන්න. පාන් පෙත් අතට අරගෙන ඉන්නකො දීරු. දැන් අනෙක් පාන් පෙත්තෙත් බටර් ගාගන්න. දීරු ගාගන්න. උසර ගාගන්න පුතේ. අනික් පෙත්තෙත් ගාගත්තද හර්ෂා? ඔව්. ඔයාගේ තව පෙති දෙකක් තියෙනවනේ, ඒකෙත් ගාගන්න. අන්න. යොහන්සා අපි මොකද්ද හැදුවේ? නුහිනි මොකද්ද හැදුවේ? බීනාදි මොකද්ද හැදුවේ? නික්ලේෂ මොකද්ද හැදුවේ? මේ කවුද? සතීෂ මොකද්ද හැදුවේ? දීරු මොකද්ද හැදුවේ? රාණුක මොකද්ද හැදුවේ? උසර මොකද්ද හැදුවේ? සිතුමි මොකද්ද හැදුවේ? නිෂිනි මොකද්ද හැදුවේ? කො බලන්න ඔයාලගේ සෑන්ඩ්විච් එක. හරි. ini dah ni pun. Niklesha, khanda. Indah kan putih sel. ඔයාලා හදපු සෑන්ඩ්විච් එක රසද? හරිම රසද?